Chrome එකට ගිහිල්ලා ලෝඩ් කරන පොඩ්ඩක් ඉන්න. ඊට පස්සේ මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න බොබ් මාලි. තමන්ට කැමති ආර්ට් එකක් මොකක් වුණත් කමන්නේ. බොබ් මාලි ආර්ට් පික්. ඔක දෙනවා එතන ඉමේජ් සිලෙක්ට් කරගන්න. තමන්ට කැමති එකක්. ඉතින් තමන්ට කැමති එකක් සිලෙක්ට් කරගෙන ඒක ඩවුන්ලෝඩ් කරගන්න. සෝරි. මේක එක ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ මේක කොලයකට ගන්න. print out කරලා ෆෝන් එකට අරගෙන ඉවරලා කම්පියුටරෙන් print out එක කරගන්න. ඊට පස්සේ කොලයකට අරගත්තා. මේක මේ විදිහට පොඩි කොලයකට ගන්නත් පුළුවන්. පොඩි වල මේක හතරස් කොටු ගහලා එහෙම ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේ වගේ ලොකුවට print out කරලා ගන්න පුළුවන්. print out කරලා ගන්න එක ලේසි නිසා අපි print out කරලා මෙහෙම ඇතුලෙන් කාබන් කොලයක් තියාගන්නවා. ඉතින් කාබන් කොලයක් තියාගන්නවා. පෑන් එකෙන් අපි අඳිනවා. වටේට දානවා කැස්. wood burn. Itu jadi rokok ada kan nonnya full band. Ini bawa. Ayo. Agar me buku kalau kan add कर दी buku apa dah कर दिया फोटो वेनो ने Oh. अजय का Oke, kita Gimana lagi apa? ya